හායි ගයිස්, දැන් අපි අද මල් වෙඩි බලන්න යන්න හදන්නේ. මල් වෙඩි බලන්න යන දවස් 31. අද දැන් අපි යන්න හදන්නේ හික්කඩුවට මල් වෙඩි බලන්න. මේ තියෙන්නේ පාර. අපි ට්‍රේල් එක තමයි යන්නේ. අපේ නංගි මායි අපේ මල්ලි නෑදෑ අයියා කෙනෙක්. ඔව්. දැන් අම්බලන්ගොඩ ඉන්නේ. තව ටිකකින් හික්කඩුවට ගිහිල්ලා ඔයාලට ෆොටෝ එකක් දාන්න. අපි හොල්මන් වගේ පේනවද දන්නේ නෑ. දැන් අපි යන්න හදන්නේ හික්කඩුවට. අපේ නංගිත් ආව මේ පාර මල් වෙඩි බලන්න ඇවිල්ලාම නැති නිසා. දැන් අපි කහව ඉන්නේ ගායිස්. තව විනාඩි දෙකකින් විතර තෙල්වත්තට යනවා අපි. හික්කඩුවේදී ආයෙ හම්බ. අයියෝ මේ මල් බයිසිකල් ලොටනවා. එපා වෙනවා ඉතින් ලොටනවානේ. දැන් අපි හික්කඩුවට ඇවිල්ලා තියෙන්නේ. තව ටික දුරයි යන්න තියෙන්නේ. හික්කඩුවේ ඉන්නේ දැන් අපි. පාර මෙන්න බලාගෙන යන්න අපි දැන් පාර. හික්කඩුව. මේ කාර් එක යන්නෙම නෑ දැන් පැයක් විතර. ලොටනවා දාගෙන ආයේ. අයියෝ. තව ටික දුරක් ගියාම අපිට වැල්ලට යත ෂේප්. මේ සුද්දොත් යනවා පාරක් එක්ක. මල් වෙඩි බලන්න. අන් හැපි. මේ කාර් එක තමයි ප්‍රශ්නේ දැන්. හික්කඩුව පුරවරය. මගේ බැංකුව. මේක යාගේ බැංකුව යාගේ. මේ තව ටික දුරයි තියෙන්නේ දැන්. අර අයියෝ යන්නෙම නෑනේ අරක. මේ හරි දැන් ට්‍රැෆික් වෙනවා අපි තව ටිකකින් ඉඳලා. හික්කඩුව නගර සභාව දන්න පහ වුණා. හික්කඩුව නගර සභාව තියෙන්නේ. ඔව් මෙන්න අද අන්තිම දවස නිසා මෙන්න හැම තැනම වැල්, ලයිට් වැල්. කොහොමද ලස්සන? මගේ සිංගර් ඒක මෙයාගේ. හික්කඩුව මෙයාගේ කිව්වත් කිසිම අවුලක් නෑ. මෙන්න බලන්න ට්‍රැෆික් කට්ටිය ගොඩක් කට්ටිය එනවා මේක බලන්න. අම්මෝ අම්මා කරනවා පුළුවන් උඹයි නම්බි කියලා ගහන්න නෑ ත්‍රී වීල් එක. ක්‍රිස්මස් ගස් තාම මේගොල්ලෝ හයි කරලා නැද්ද කොහේ? මං හිතන්නේ අපිට එන්නත් බැරි කිරි කරලා. මෙන්න අලුත්ම ජාතියේ වාහනයක්. මොකද්ද මේ? සුපිරි එක නම්. අයින් කරගෙන ෆයින් ගහනවා ඕනේ. අයියෝ. බයික් ගන්න bike bike bike. Mini car. ගා මිනි කාර් බං මිනි කාර්. ෆයින් ගහන්න අයින් වෙනවා. අයියෝ කොහෙන් හොයාගෙනද මං දන්නේ නෑ. මං සුද්දටත් ඒක වීඩියෝ කරන්න. සුද්දා. සුද්දෙක්ව වීඩියෝ ඔව් කරලා. සුද්දෙක් අපිව වීඩියෝ කරලා අපිව වීඩියෝ කරනවා. ඒ ගායිස් තමයි මිනි කාර් එක තමයි වීඩියෝ කරන්නේ. ඔව් අපි වීඩියෝ කරනවා අපි සුද්දා වීඩියෝ කරනවා. මිනි කාර් එක අනේ අයියෝ පරක් වෙලා තියෙන්නේ මල් වෙඩි ගහනවත් දන්නෙත් නෑ ඉතින්. කට්ටිය බලලා යනවා. මෙන්න යන්න දෙන්නෙත් නෑ අපිට ඌ යන්නෙත් නෑ අයියෝ. ආ යන්න දීපන් මේ ගුවන් බැලුවා. සිග්නල් ලයිටුත් දාගෙන පිස්සෙක් වගේ මිනි කාර් ලා. බීලද කොහේ පොර. මිනිස්සු පොර කන්නේ දැන් නම් මේ අන්තිමයි. දැන් අපි මෙයාට කියමු කියමු. සිග්නල් ලයිට් දාලා. සිග්නල් ලයිට් දාලා. බැලුවා මෙයා. ආවෝ කරගෙන. පාර මැද්දේ වෙන්න බීලා ඔය කාර් එක. අපෝ ලොකු කරදරයකින් නිදහස් වුණා. මිනි කාර් එක ඉස්සරහා කරා. ආ බයිසිකලයක්. දැන් බයිසිකලයක් ඉස්සරහා කරා. ඔව් යනවා යාළුවනේ දැන් යන්නේ 110ට විතරයි. HNB Hatton National Bank. දැන් අපි යන්නේ පැයට කිලෝමීටර් 120ට විතර. මේ එනවා දැන් සුද්දු සුද්දියෝ යනවා. සුද්ද සුද්දියෝ. සුද්ද වැටුත් යනවා. මං විරාජ් ඔය විරාජ කවිත කවිරාජ රැප් එකක් කියාගෙන තව විනාඩි 20ක් තියෙනවා හරියටම. තාම අපිට ගියේ නෑ තැනට ගියාම බලමු. 11:43යි තව. තව වෙලා තියෙනවා විනාඩි 17ක් විතර. අපි බලමු අපිට යන්න පුළුවන් වෙයිද කියලා වෙලාවට. වන්න කාඩි ගානවනේ යන්න ඕනේ දැන් නම් අයියෝ. මේ තියෙන අපි දැන් තැනට ඇවිල්ලා තියෙන්නේ. මේකේ තමයි අපි ආවේ. මේ තියෙන ට්‍රේල් එක. අන අහස මොකක් හරි එකක් එනවා. හද තියෙනවා ආයේ නයිස් එකද. කොහමද ගස? මල් වැඩ්ඩක් ගැව්වා. ආ ආ. අන ගහනවා වැඩි. ටිකක් ගැහුවා. තාම 12 වුණ නෑනේ, 12ට තමයි සැනකිලිය තියෙන්නේ. ඩ්‍රෝන් එක. අර ඩ්‍රෝන් එක. කොළ කොළ පාටට පත් වෙවි යන්නේ. ආ ඔන්න මල් වෙඩ්ඩක් ගැහුවා ආයි. තාම ටික ටික ගන්න 12ට තමයි සැනකිලිය තියෙන්නේ. අයියෝ තාම 12 වුණෙත් නෑ. අපි ටික ටික යන්. අපි ටික ටික යන් දැන්. යනවා දැන් අපි. මේ ඉන්න අපේ නංගි, මේ ඉන්නේ තාත්තා. මේ ඉන්න හික්කඩුවම අයිතිකාරයා. මේ ඉන්නේ නිකන් පුංචා. මගේ වැන්දි. මේ බස් එකත් එයාගේලු. දැන් අපි යනවා, තාම යන ගමන්. අයියෝ යනවා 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 ලොට යනවා. හරි දැන් අපි යන් ඔන්න තව ටිකයි. ඔන්න දැන් අපි අස්ස පාරකට දැම්ම කොහෙද කියලා මංවත් දන්නේ නෑ අස්සකට දැම්ම කොහෙද යන්නේ. හික්කඩුවේ අයිතිකාරයා යනවා ආයි ලෝඩ් මෑන් වගේ යන්නේ යා. මේ තියෙන්නේ අස්සේ පාරකට දැම්ම කොහෙද මං දන්නේ නෑ තාත්තා යනවා කාගෙන. තව ටිකකින් මල් වෙඩි ටිකක් බලාගත. අපේ හිස් ටීම් එක ගෙනාවා. වෙලාව බලා ගන්න. අපි යන්න හදන්න නම් මූදට ආවා අපි. කළුවරයි. කට්ටිය වැඩි දැන් වීඩියෝ කරන්න බෑ අපි පස්සේ බලමු මොන රොන්ඩි මන් දිහා හැමෝම බලනවා. දකුණ යන්න තමයි ගායිස් ඉතින් ඔය දකුණ යන්න විතරයි මේවා වෙන අයට නෑ දකුණට විතරයි. මූද ළඟ ඉන්නේ අපි දැන්. අන්න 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 සුපිරියක් ගියා. ඒ ඒ ඔය යනවා. උඹලගේ තාත්තා යනවා කඩාගෙන ඉන්නේ. අන්න අපේ තාත්තා යනවා උට. දුවපල්ලා. මෙතන තමයි දැන් ගොඩක් තියෙන මෙතනින් තමයි යවන්නේ. අර අම්මා ලස්සන ආ හා වාව්. දැන් මෙතන ගිනි ගොඩක්. කොහොමද ඒවා? ලස්සනයි නේද? පුදුමාකාර ලස්සන. මෙන්න ගිනි ගොඩ මේකේ දාලා තමයි කට්ටිය යවන්නේ කොල්ලෝ. දකුණ ගැම්ම තමයි ගායිස් ඉතින් හොඳේ. හැමෝටම නෑ දකුණ ගැම්ම දකුණ අම්මට වැලක් ගියා එක දිගට පෙන්වන්න බැරුණා. සි. වැලක් යනවා. දකුණ ගැම්ම තමයි ඉතින් ආයෙ පාරක් මතක් වුණා. අම්මට උඩට මෙතන යවනවා. අහස් කූරු එතන නෑ යන්නේ මං. ආ වාව්. තව වෙලාව 52යි තව වෙලා තියෙනවා. මූද වෙරළ ගාව තමයි අපි. කොහොමද? ඔය දැන් මේ පැත්තෙන් එනවා. මෙන්න මෙයා තමයි අපිත් එක්ක එන්නේ. මෙයා මගේ මල්ලි. මෙයාත් මගේ අයියා කෙනෙක්. මෙයා අපේ නංගි. ආ මොකෝ මොකෝ වීඩියෝස් කරන්නේ. අයිතිකාරයන් පුදුමාකාර වදයක් තියෙනවා. කොහොමද? යන් ඉතින් එතනට කලින් බලන තැනට. දකුණ ගෑම. අපි අම්බලන්ගොඩ කොල්ලෝ ඉතින් ගායිස්. ඒ හස්කුරු අපිව රවට්ටන්න කරන වැඩ යන වෙලාව. තාම වෙලාව නෑ, තව විනාඩි 6ක් තියෙනවා එන්න. නං ආතල් එකේ ඉන්න ෆෝන් එක බල බල මං තමයි ඉතින් වීඩියෝ කරන්න ඕනේ කට කක. ආ යා දැක්කා. මොකද්ද බං අර පිටසක්වල යානයක්ද බං රතු පාට වෙනවා වෙනත් එහෙම. හැබැයි ඉන්න පැලේ තාම එක තැන වගේ. ඒ මොකද්ද? මොකද්ද ඒ තාත්තේ? ගහන්නේ හමුදාවේදී යුද හමුදාවට දීපු එකක් ඔය. ඕක ගහන්නේ අර පැරා කියලා කියන්නේ ඕකට. ඕක ගහන්නේ සතුරු ඒරියා එකක් හරි බලා ගන්න. අර ඒක ලොකු එකක්. අන්න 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 සුපිරියා. ඕනිද? Wow, beautiful. අන්න රතු පාටක මූදට වැටෙනවා. අන්න මූදට වැටෙන්න හදන්නේ ගයිස් ඒක. ගියයිනේ එතන. ආ එතන එළිය කරනවා. අයියෝ. මෙහෙන් තමයි ගහන්නේ. ආ නතනත් දෙයක් කරා කරේ. හමුදා ඒරියා එක අතර වටෙන් ගහනවා අපි ෆෝන් එක කර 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 සතුරු ටික බලා ගන්න. මෙන්න දැන් වෙලාව තව විනාඩි 4යි. තව විනාඩි 4යි. බා වෙලා දෙන්න අපි වෙලා වෙනකම් බලලා ඉන්න මේගොල්ලෝ කලින් දානවා. කරන්න බෑනේ වැඩේ. වාව්. ඒව නම් අස්කූරු ඒවා දාලා නෑ. එන්න ලස්සනයි දැන්. මේ මේ 5යි 4යි 3යි 2යි 1යි තාම නෑ හැබැයි. 5යි 4යි 3යි 2 1යි 0 තාම. අපි මේ පැත්ත හැරෙව්වහම මේ පැත්තෙන් ගහන්නේ අනිත් පැත්තෙන් ගහනවා බං. මෙයා කියන ෆෝන් එක මූදට විසික් කරන්නලු. එයා කියයි අපි විසික් කරන්න. අන්න අතන අම්මා එක තැන පිපුරුවා. ලෝඩ් වගේ එයා ඉන්නේ. ලෝඩ් මෑන්. අයියෝ. ඇයි එහෙම? අන අන අන. බඹරත් විසික් කරනවා. මොකද්ද මේ බබර විසික් කරන්නේ? ට්‍රැක් මහා මෝඩයා මේ පැත්තෙන් තමයි ගහන්නේ. නිකන් ඒ වීඩියෝ කරා. නිකන් එකක් නෙමෙයි. අර 1 2 ඩ්‍රෝන් තුනක් යනවා. යන්න එපා අයියෝ අපි රැවටෙනවා බොරුවට ආස්කෝරු වලට. මේ පැත්තෙන් තමයි එන්නේ ඉතින් එනවා නම්. මේ එන්නේ බොරු විජ්ජා. අන්න. බොද වෙනවනේ බං. අන්න එපා බං මං. 12 වෙලාද කොහේ? තව විනාඩියක් තියෙනවා. අපි ළඟම එකක් අඩෝ. උන් අර කියන්න එපා ඔය. අනේ. ඒ මාරු අඩෝ. හරි බං එක පැත්තක විතරයි මට පුළුවන් ඉතින්. අනේ බං තුලින් නෑ ගන්න එපා ඕ. හරි ගයිස් වෙලාව හරි ඉතින් 0.0. අඩෝ. මූද බයිනවා ඉතින් මොනම දෙයක්ද මේ? මූදට නම් කලකිරලා තියෙන ගයිස්. අම්මා. වා. ඒක නෑ ලස්සනට ආවේ. අඩෝ. අපි ඉතින් දැන් අපි මේව දැකලා නෑ කියලා හිතන්න එපා. ඉතින් දැන් මෙතන අපි අඩෝ අඩෝ ගාද්දි. ආ වා. ඔන්න ඔන්න. මෙන්න ගිනි ගන්නවා. අඩෝ අඩෝ අඩෝ. ඇඟට වැටෙනවා. උල්කා පාතයා. බයත් හිතෙනවා බං. අඩෝ. පාට්ට ලස්සනයි බං. අඩෝ. අම්මා. අර එන ඩොටේ. අන්න උල්කා පාතයා. අඩෝ. ඔව්. එක පැත්තකින් ගාද්දි එක පැත්තක් මරයි දැන් ඉන්න. ආ වා. උල්කාපාත. ඒ දැන් මේක පොස්. ලයිට් එක තියයිනේ ඒක. මගේ අත රිදෙනවා බං කවුරු හරි වීඩියෝ කරා. පුස්ත මන්ද බං. හැ පුස්ත. වෙච්ච යනවා වගේ. තටමඬු තටමඬු තියාගෙන තාම හරියට කරනවා. නෑ නෑ මේ ගාන හොඳයි. ලයිට් එක වෙලා ඉන්න බෑ. ඒ පැත්තේ ළඟයි. ඒ ඩ්‍රෝන් එක හරි ඩ්‍රෝන් එක නම් මොකද බය නැති මොකද බය නැති මොනවා දෙයක්ද මේ කියන්නේ. බය කරවන්න ඕන ඉතින් මේගොල්ලෝ. ආ wow. Very nice. අඩෝ කාලයකට පස්සේ ආවේ බං අවුරුදු 3කට පස්සේ මේ බලන්න. අපිත් යමු. අපිටත් ඉතින් තිබ්බා මං යවනවා දැන්. අයියෝ ඩෝන් මේ පැත්තෙන් ගහලා මේ බං. දැන් නම් ෆොටෝ ගැහුවා ඇති වනේ. සුද්දෙක් වැඩ සුද්දෙක් මැජික් පෙන්නනවා මේ අවස්ථාවේදී මැජික් හොඳේ ආතල් ඒගොල්ලෝ. අයියෝ ඉවරද? අඩෝ. අපේ අත ළඟ පුපුරනවා. අර දෙයක් යනවා වගේ නිකන්. අර ඩොට් එකක් ගන්න එක වෙන්නේ අපිට වෙන්නේ මේ හරි. සුද්දා මැජික් කරනවා අපිට. තව යවනවද කොහෙ අර? සුද්දා කරන මැජික්. ආ තව යවනවා බං. තව උඩු ගාන පුතේ බෝම්බ පාක්කු ඉරිදා වගේ. වාව්. පුඩිය ගාව පුඩිය. අන්න අතන එකක් වෙනවා දැන්. පොඩ්ඩක් අයින් යන් ආච්චි. අතන පුඩු ආච්චි. කෝ බං. හිටෙව්වේ නැද්ද ඒ පූස බාලා? ඒකත් ආ ඒ පවුද මේ රස් මෙයාගෙන් නම් විශාල කරදරයක් අඩෝ හෙනත් ගහනවා. අඩෝ අන්න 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 අන්න. ඒ WhatsApp ඔයගොල්ලන්ට කියන්න බැරුණා හැපි නිව් ඉයර්. අඩෝ කියන්න අමතක වුණා බං. හැපි නිව් ඉයර් ඔයගොල්ලෝ ඔක්කොටම happy new year, happy new year, happy new year. 25 හෙන විතරයි ගැහුවේ නැත්තේ 2026 දැන් මොනවා වෙයිද දන්නේ නෑ. 2026 හස්තුරක් අපේ ඇඟට ගන්නවා දැන්. මට අවුටු ගහනවා වගේ ඇවිල්ලා ඩෝ ඩෝ. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලේ. පිස්සේ පිස්සේ කරනවා. මූට නම් ට්‍රැක් මූ කියවනෝ විතරයි කිසි වැඩ ඇගෙන් කිසි දෙයක් කරන්නේ නෑ කියවනෝ විතරයි. අපි ඒවා කියන ඒවා අහන්න අපි කරන්න එයා දුක්. මොනම් කරන්න එපා හොඳේ. දැන් අපි යන්න මම හදන්නේ. නාන්න යනවා මුහුදට. අපි යමු මුහුදට. ආ. අනේ වාව් නයිස්. යන්න හදන්නේ අපි දැන් බයි. හැපි නිව් ඉයර්. යන්න වෙන්නේ නෑ මේගොල්ලෝ යන්න එපාලුනේ. යන්න එපාලු ඒගොල්ලෝ තව දානවා. පොඩි වැඩක් යන්න සුද්දියෙක් මැජික් පෙන්නනවා ඉස්සරහා. මැජික්? ආ ඒක. මෙන්න වැටෙනවා බං. මේකට නම් ඔයගොල්ලොන්ගෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඕනේ ගොඩක් හොඳේ. අඩෝ ලයික් ඕනේ කමෙන්ට් ඕනේ මේ වලට නම්. ෂෙයා පාරකුත් දාන්න ඉතින්. ගොඩක් උඩ යනවා නම් මල්ලි. අඩෝ අර ඒ මුහුද බහිනවා ඉතින් ඒ බං මොනවා දෙයක්ද මේ කියන්නේ. අයියෝ මූද මටත් එක්ක බහිනවා. නිකන් ඉන්න මටත් බහිනවා මූද. අර අර ගන්න අර. වාව්. මල් වැඩ ඉවරයි දැන් අපි ගෙදර යනවා. මුදේ පොඩ්ඩක් පාගමු ඉක්මනට ගිහිලා. රැල්ල පාගමුද? එක්ක ඕනේ තාත්තෙන් බැලු. බැලු බයි කියන්න බයි කියන්න මුදට බයි කියන්න. බායි. බයි. අපි යනවා. වෙලාව 1:01. මල් වෙඩි ගැහුවේ නෑ හලෝ ගොඩක් වෙලා. හරිම දුකයි අපි යනවා විනාඩිය හිටියන්න හෙන ගහනවා වගේ ගහනවා ඉතින් බලන්න වෙන්නේ නෑ. අපේ නංගිට නිදිමත ඇවිදලා යන්න ඕනේ කිව්වනේ. මොනවා කරන්නද? දැන් අපි යනවා මේ පාර අපේ ට්‍රීවිල් එක ගාවට හොයාගෙන යමු. කඩුව කඩුවේ පකේ යයි බායි ගයිස් අපි යනවා අපේ ට්‍රීවිල් එක දැන් ළඟ පාර දැන් පොඩ්ඩක් ඉන්න ඔයගොල්ලෝ පේන අර හරිය තියෙනවා. තව ට්‍රීවිල් එක නම් ඔයගොල්ලෝ කලබල වෙන්න එපා කලබල වෙන්න එපා. ආර තියෙන අපේ ට්‍රීවිල් එක යන් අපි එතනට. යමු අපි දැන් යමු. බලන්න යාළුවනේ අපි ආවේ කීයටද දැන් වෙලාව කීයද මොනවා කරන්නද ඉතින් බලන්න ට්‍රැෆික් එක නම් කොහොමද කරන්න දෙයක් නෑ. අර දැන් අපි මේ ඇවිල්ලා තියෙන්නේ මෙතන පොල්වට්ටේ ඉන්නේ පොල්වට්ට. බලන්න යාළුවනේ අපි ආවේ කීයටද දැන් වෙලාව කීයද මොනවා කරන්නද ඉතින් බලන්න ට්‍රැෆික් එක නම් කොහොමද කරන්න දෙයක්.